සුබ දහවලක්. කොහොමද කට්ටියට? හොඳින් ඉන්නවා කියලා හිතනවා. මම නම් දැන් තමයි ඔෆිස් වල වැඩ ඉවර වෙලා අද කාර්යාලය දවසක් නෙමෙයි. ඉතින් බාහිර වැඩ වගයක් තිබුණා. මේ දවස්වල ඉතින් මම ග්‍රාම නිලධාරිවරියක් විදිහට මේ සේවය කරන්නේ. ඉතින් වැඩ කරන්නෙත් නාගරික ප්‍රදේශයක. එතකොට ඉතින් දවල්ට කාර්යාලයේ ඉන්න වගේම රෑට දවල්ට හැම මොහොතකම දන්සැල් තොරන් ඒ වගේ ඉතින් වැඩසටහන් වලට යනවා. ඉතින් අපි සමාජයේ මිනිස්සුත් එක්කත් ඉන්න පිරිසක්. ඉතින් ඒ නිසා ඉතින් මේ වගේ තනතුරු වල පොඩි කාර්යබහුලතාවයක් තියෙනවා. ඉතින් සමා වෙන්න ඕන මගේ හිතවත් ගොඩක් පිරිසක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ මැසේජ් නම් මට මේ දවස්වල බැලෙන්නෙම නැහැ. ඉතින් ඔහොම තමයි කට්ටියම හොඳින් ඉන්නවා කියලා හිතනවා. සුබ දවසක්, පරිස්සමෙන් ඉන්න. මේ දවස්වල ඉතින් ඩෙන්ගු එහෙම වසංගත තත්ත්වයක් තියෙනවා නේද සමහර පැතිවල. ඒ නිසා පරිස්සමෙන් හැමෝම සෞඛ්‍ය ආරක්ෂිතව හොඳින් ඉන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් ගිහිල්ලා එන්නම්. බුදු සරණයි ඔයගොල්ලන්ට.